ආයුබෝවන්. අපි ලෝක රත්තරන් මිල පිළිබඳව චුට්ටක් කතා කරන්න හදන්නේ. මෑත කාලීනව ලෝක රන් මිලට මොකද වෙලා තියෙන්නේ? ඉතිහාසයේ පළවෙනි වතාවට අපේක්ෂා නොකළ පරිදි ලෝක රන් මිලේ දැවැන්ත වැඩිවීමක් සිද්ධ වුණා. මේ දැවැන්ත වැඩිවීම සිද්ධ වෙන්නේ 2023 2026 කාලය තුල. ලෝකයේ අපේක්ෂා නොකළ පරිදි ලෝක රන් මිලේ දැවැන්ත වැඩිවීමක් වෙනවා මේ අවුරුදු තුනක කාලය තුල. ඇයි ඇත්තටම ලෝක රත්තරන් මිල, රන් පවුමක මිල මේ අපේක්ෂා නොකළ තරම් වැඩි වුණේ? මේ වැඩි වෙන්න බලපාපු හේතු කීපයක් තිබුණා. ඉන් එකක් තමයි ගෝලීය ආර්ථිකයේ පැවති අනපේක්ෂිත තත්ත්වයන්. ඒ අනපේක්ෂිත තත්ත්වයන් නිසා විශේෂයෙන්ම යුද්ධ, විශේෂයෙන්ම ආක්‍රමණ වගේ දේවල්. ඒ නිසා මිනිස්සු සුරක්ෂිත වත්කමක් විදිහට රන්වල ආයෝජනයට පෙළඹුණා. ඒ හරහා රන් ඉල්ලුම වැඩි වීමෙන් රන් මිල ඉහළ යාමේ නැඹුරුවක් ආවා. දෙවනි කාරණාව තමයි ලෝකේ බොහෝ බැංකු එයාලගේ ධනය රැස් කිරීමේ මූල්‍ය අධිකාරි ධනය රැස් කිරීමේ වත්කමක් විදිහට රන් වලට දුන්න ප්‍රමුඛත්වයක්. ඒ ප්‍රමුඛත්වයේ හරහා ආපහු රන් ඉල්ලුම වැඩි වෙලා ගෝලීය රන් මිලේ ලොකු වැඩිවීමක් ආවා. ඊළඟ කාරණාව තමයි ඇති වූ දැවැන්ත උද්දමනය. දැවැන්ත උද්දමනය හරහත් රන්වල මිලේ ඉහළට තල්ලු වීමේ නැඹුරුවක් ප්‍රවණතාවයක් ආවා. දැන් ලෝක රන් මිල වැඩි. අපි රත්තරන් වල ආයෝජනය කරලා වාසි ලබන්න කැමති මිනිස්සු. මේ වගේ වෙලාවක අපි රත්තරන් වල ආයෝජනය කරන එක හොඳයිද නැද්ද? මේ පිළිබඳ මං ඔයාලට මතවාද දෙකක් කියනවා. එකක් තමයි මේ කාලේ නැවත ලෝකයේ තුල ඇතිවන යුදමය සහ වෙනත් ස්වාභාවික හේතු නිසා මේ ප්‍රවණතාව මුල් කරගෙන ඉතා කෙටි කාලීනව රන් මිලේ නැවත උච්චාවචන වෙන්න පුළුවන්. රන් මිල වැඩි වෙනවා, අය අඩු වෙනවා. රන් මිල වැඩි වෙනවා, අය අඩු වෙනවා. මෙවන් අවධියකදී අපි රත්තරන් වල ආයෝජනය කරන එක ඉතා ඵලදායී නොවේ. ඒ නිසා ඔයා කෙටි කාලීනව ආයෝජනය කරන්න නම් බලාපොරොත්තු වෙන්නේ ඒකට උචිත කාලය මේක නෙමෙයි. හැබැයි ඔයා රත්තරන් වල ආයෝජනය කරන්න බලාපොරොත්තු වෙන්නේ දීර්ඝ කාලීන ආයෝජනයක් විදිහට නම් රන් මිල අනාගතයේදී දැවැන්ත විදිහට වැඩි වෙනවා නියතයි. ඒ නිසා ඔබ දීර්ඝ කාලීනව ප්‍රතිලාභ ලබන්න නම් අපේක්ෂා කරමින් ඉන්නේ. මේ වෙලාවේ රත්තරන් ගන්න එක උචිතයි. හැබැයි විකුණන්න උචිත කාලයක් නෙමෙයි මේක. අනාගතයේදී රන් මිල දැවැන්තව වැඩි වූ මොහොතක ඔබට පුළුවන් රන් අලෙවි කොට දැවැන්ත ආර්ථික ප්‍රතිලාභයක් උපය ගන්න. ඒ නිසා රත්තරන් ගන්න උචිත කාලය මේක. රත්තරන් විකුණන්න ඔබට අනාගතයේ වෙනකම් බලාගෙන ඉන්න වෙනවා. ඒ නිසා මේ රන් මිලදී ගන්නා කාලයයි. ඔබට ආරාධනා කරනවා ඔන්න ඔබේ ආයෝජන මාර්ගය රත්තරන් නම් මේ ටික භාවිතා කරන්න. හැමෝටම ආයුබෝවන්.